Hello guys, කොහොමද ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට ඔයාලා හැමෝම. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Binance Web3 wallet එක සරලවම ඉතාමත් පහසුවෙන්ම step by step හදාගන්න වීඩියෝ එකට අදාළ වීඩියෝ එක. ඉතින් දැන්ම මේ වීඩියෝ එක like කරලා ඔයාලත් මේ වීඩියෝ එකට එකතු වෙන්න කියලා මම මතක් කරනවා. ඉතින් ඔයාලට Binance account එකක් නැත්නම් මේ වීඩියෝ එකේ description එකේ හා first comment එකේ තියෙන links ඉතාමත් පහසුවෙන්ම USDT C එක trading fee rebate එකක් එක්ක Binance account එකක් නිවැරදිව හදාගන්න හැටි ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයා අනිවාර්යයෙන්ම මගේ official Telegram channel එකටත් join වෙලා ඉන්න. ඉතින් ඒ channel එකේ Binance එකෙන් මුදල් හොයන්න පුළුවන් හැම ක්‍රමයක් ගැනම වගේම Binance වලට අදාළ හැම දෙයක් ගැනම update කරනවා මම නිතරම. ඉතින් අනිවාර්යයෙන්ම මගේ Telegram channel එකටත් ඔයා join වෙලා ඉන්න. හරි මුලින්ම ඔයාගේ Binance application එක open කරන්න. open කරලා wallet කියන සලකුණු උඩ එකපාරක් touch කරන්න. touch කරනකොට උඩින්ම බලා ගන්න පුළුවන් වෙවි exchange web3 කියලා තියෙනවා. ඔයා මේ web3 කියන tab එකට එකපාරක් touch කරන්න. touch කරනකොට web3 wallet කියලා මේ විදිහට open වෙවි. ඔයාට පේන්නේ නැති මෙතනින් ඇවිල්ලා තියෙනවා පහලින් create wallet කියලා tab එක. ඔයා මේ ටැබ් එකට එකපාරක් ටච් කරන්න. ටච් කරනකොට ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට ප්‍රතිශතයක් පිරෙනවා. අපේ wallet එක create වෙනවා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක 100%ක් මේ විදිහට පිරුණාම සම්පූර්ණයෙන්ම අපේ wallet එක create වෙනවා අපිට බලා ගන්න පුළුවන් වේවි. ඉතින් මෙතනින් ඉවර වෙන්නේ නැහැ. අපි දැන් අපේ wallet එක backup කරන්න ඕන. ඔයාට මේ වගේ warning එකක් එවි. එහෙම නැත්නම් ටැබ් එකක් පෙන්නාවේ backup now කියලා. ඔයා මේ backup now කියලා මේ විදිහට පෙන්නන තැන මේ ටැබ් එක උඩ එකපාරක් ටච් කරන්න. ටච් කරනකොට options දෙකක් backup with iCloud කියලා තියෙනවා මගේ Apple iPhone එකකින්ද. ඔයාගේ Android smartphone එකක් නම් backup in with Google Drive කියලා පෙන්නාවි. ඊට පහලින් backup with QR code කියලා iPhone Android දෙගොල්ලටම පෙන්නාවි. ඉතින් ඔයාට පුළුවන් ඕනම option එකක් මෙතනින් තෝරගන්න. ඉතින් ඔයාට පුළුවන් පළවෙනි option එක උඩ click කරන්න. එහෙම නැත්නම් දෙවෙනි option එක උඩ click කරන්න පුළුවන්. ඉතින් පළවෙනි option එක උඩ click කරොත් ඔයාගේ තියෙන Android smartphone එකක් නම් ඔයාටත් මෙන්න මේ වගේ තමයි එන්නේ set recovery password කියලා. මෙතනට දෙන password එක ඔයා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන. මොකද මේ password එක අපිට ආයෙත් වෙනස් කරන්න පුළුවන් වෙන්නේ නැහැ. කොහේ හරි අනිවාර්යයෙන්ම ලියාගෙන හරි තියාගන්න ඉන්න මේ password එක. මොකද මේ password එක නැති වුණොත් ඔයාගේ wallet එක ආයෙ recovery කරලා ගන්න අමාරු වෙනවා. ඉතින් මෙතෙන්ට password එකක් දෙද්දී අනිවාර්යයෙන්ම simple ලකුණු capital ලකුණු ඉලක්කම් මේ වගේ characters අරගෙන strong password එකක් දෙන්න. ඉතින් උඩයි යටයි දෙකේම තියෙන tab එකේ එකම password එක නිවැරදිව type කරන්න. type කරපු ගමන් ඔයාලට continue කියලා මේ විදිහට කහ පාටින් tab එක වැටේවි. ඔයා ඒ tab එකට එකපාරක් touch කරන්න. safety tips කියලා එනවා. ඉතින් ඔයා මේ දෙකට හරි ලකුණු දෙකක් දීලා ඔයාට ඒ විදිහට හරි ලකුණු දෙකක් මේ විදිහට දුන්නාම පහලින් නැවතත් continue කියලා එවි. ඔයා අන්න ඒ tab එකට එකපාරක් touch කරන්න. ඒ විදිහට ටච් කරාම ඔයාගේ Google Drive එකට හෝ එහෙමත් නැත්නම් ඔයාගේ iCloud එකට මේ විදිහට මේ wallet එක backup වෙනවා. ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් වේවි. මේ විදිහට backup කරද්දී අවුලක් ආවොත් අනිවාර්යයෙන්ම අපේ Telegram channel එකට message එකක් දාන්න. ඉතින් Telegram channel එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ හා first comment එකේ තියෙනවා. backup එක අවසානයේදී ඔයාට මේ විදිහට QR code එකක් පෙන්නාවි. එහෙම නැත්නම් ඔයා QR code එක මාර්ගයෙන් backup කරොත් ඔයාට අනිවාර්යයෙන්ම මේ විදිහට password එකෙන් පස්සේ QR code එකක් පෙන්නාවි. ඉතින් ඔයා මේ QR code එක කොහේ හරි save කරලා තියාගන්න photo එකක් විදිහට හරි screenshot එකක් විදිහට හරි. ඉතින් ඔයා කරන්න ඕන මේක වෙනත් phone එකක හරි ඔයාගේ phone එකක හරි save කරලා continue කියන tab එක උඩ click කරන්න. click කරාම ඔයාට පේන්නේ නැති මම මේ වෙලාවේ scan කරන්න යන්නේ මේ QR code එක මගේ අනිත් phone එකට යවලා තියෙන එක. ඒක scan කරපු ගමන්ම මේ විදිහට නැවතත් password එකක් ගහන්න තැනක් ආවා. ඉතින් මෙතනට දෙන්න ඕන ඔයා කලින් type කරගත්තු password එක recovery password එක. ඒක නිවැරදිව type කරන්න ඔයා මෙතන type කරලා පහළ පෙන්නන continue කියන tab එක උඩ click කරන්න. දැන් ඔයා okay කරන්න. හරි ඉතින් අපේ wallet එක සම්පූර්ණයෙන්ම අපි දැන් හදාගෙන ඉවරයි. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාගේ නොදන්න යාළුවෙක්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ අදහස් comment section එකේ comment එකක් ඉදිරියට දාගෙන යන්න. මේ වගේම වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබම සුබ දවසක් වේවා.